ගත්තේ ඇත්තට අපි ජීවිතේ අපි ගැන ඉතලා කඩේ ඉතලා වැඩක් නැහැ. අපි තුන පාරේ තොටේ ඉන්නවා. ඉතින් අද පොඩ්ඩක් මේ කැමයක් හදලා ඉන්න සතුන් අපි ඉන්නවා කියන කරේ හින්දා මම ඉඳක් කරන්නේ මම තාම මම කරන්නේ ටික දේවල් නේ අද හොදයක් කරන්නේ. හරි අපි මේ කැමරේ ඉස්සරහ වන්න तू मेरी जान मेरे खैरों में है तेरा रंग है लाल ढलते सूरज का जैसे